ආබා නානෝ දෙමෙන් බැරි දුකක් කිව්වනේ ඉපදෙනවා ලෙඩ වෙනවා මැරෙනවා දුක්ඛිත ජීවිතය කියලා කවුද අපිට ඔළුවලට ගිල්ලෙව්වේ ඈ බුදුහාමුදුර උඹලට කිව්වද ආබා බුදුහාමුදුර ආවිල්ලා උඹලට කිව්වද එහෙනම් කොහෙද තිබ්බේ පොතේ මං අහනවා මේ මේක තොපිට පුළුවන් ද මං ගැන පොතක් ලියන්න පුළුවන් එකක් ඉන්නවද වරෙල මං ගාවට මං ගැන පොතක් ලියන්න පුළුවන් එකක් ඉන්නවද වරෙල මං ගාවට පුළුවන්ද මට වෙන පැත්තකින් තොපි ගැන ලියන්න පුළුවන් එක මං දන්නේ නැහැ මං ඒක හොයලව නැහැ මම නිකම්ම සාමාන්‍ය තත්ත්වෙදි මට බෑ තොපි ගැන පොතක් ලියන්න පුළුවන්ද උඹලගේ අම්මා ගැන උඹලට පොතක් ලියයි කිද බා පුළුවා බෑ පුතා බෑ එහෙනම් තමන් ගැන පොත ලියන්න ඕන කවුද තොත්ද තොපි මෙච්චර කාල පොත් කියවලා තියෙන කාගේ පොත්ද ඔය? එතකොට හරි දේ තියෙනවද එතන? දැන් සිද්ධාත් කුමාරයා නේද මේ ඔක්කොම කලකිරලා ගිහිල්ලා කොහෙටද ගියා කියන්නේ? වනගත වුණා. මේ බෞද්ධ විරෝධියෙන් නෙමෙයි ඈ. උඹලා ඉතින් එන්ජෝ කාරෙන්ගේ සල්ලි අරගෙන නෑ පුතා පන්තල් වලට ලොකු දේවල් කරන ගමන් දැන්ටත් කරන ගමන් තමයි මේ කතා කරන්නේ. මීට ඉඳලා මම YouTube වල තමයි බැල්ලා තියෙ මෙතන වනතර. ඉතින් උඹලා දකින්න වෙන්න පුළුවන් මේවා කියද්දි බෞද්ධ විරෝධියෙක් කියලා. බලන්න බා සැබෑ බෞද්ධ විරෝධිය පේන්නේ නැහැ පුතා. ආ සැබෑ රටේ වින කරන අය උඹලට පේන්නේ නැහැ පුතා. ඒ තමයි අපේ දැක්මේ වරද තියෙන්නේ. දැකීමේ වරදක් තියෙන්නේ එතන. ආ අවුදියාව කියන්නේ නෙතරයි. ආ දැන්තර අපේ දැන් හාමුදුරු ගොල්ල ගනිල්ලකෝ. බුදු සසුන කියපල්ලකෝ. කොහෙන්ද පැවතෙන්නේ බුදු සසුන? කාගෙන්ද? බුදු සසුන පැවතෙන්නේ කාගෙන්ද බා? මොන බුදු හාමුදුරන්ගෙන්ද? දැන් බල කිනාල බුදුහාමුදුරුව කියලා කොයි බුදුහාමුදුරුවද? නම් ගණනාවක් අපිට දීලා තිනවා නේ. ගෞතම. ආ දැන් ගෞතම බුදුන් හිටියා නම් පුතා මේක හපල්ලකෝ. හතර පෙර නිමිති කියලා තිනවා නේද? මන් දන්නේ නැහැ උඹලා ගෝලු උඹලා අවදි කරගන්නilla උඹලා පොතේ ඉඳගෙන බලනවා නම් ඒ විදිහට බලපල්ලා. මේ කියන එක තුල ඉන්නවා නම් අවදි කරගන්න. මේ තාක් මේ විනාශය ගෙනාවේ පුතා. ඔන්න ඔතනින් මේ මවපු ලෝකයක්. තේරුම් ගන්නilla පුළුවන්. අවබෝධෙන් දකින්නකොට තොපිට මේක වැටහෙනවා. තොපි එකක් බලන්නේ ඇයි ඉගෙන ගත්තේ අනුන්ගෙන්නේ ඈ අනුන්ගෙන් ඉගෙන ගත්තේ බොරුව හැබැයි ඇත්ත එනකොට ඒක පේන්නේ නැහැ හතර පෙර නිමිති වල කියනවා මොකද්ද කියන්නේ ලෙඩෙක් නැ මහල්ලෙක් කරි ලෙඩෙක් කරි ඔක මොකද්ද කියන්නේ වඩා බෞද්ධ වෙන කතා කරපල්ලකෝ මහල්ලෙක් මහල්ලෙක්ද මුලට ඈ ලෙඩෙක් මහල්ලෙක් දැන් බලපියව මේ බෞද්ධයම කියනවා ලෙඩෙක් මාල්ලෙ කියලා එකදෙනකින් කියනවා එකදෙනකින් කියනවා මාල්ලෙක් ලෙඩෙක් කියලා. එතකොට මොකද්ද මේ තියෙන්නේ? පොතේ තියෙන එකයි නේද බල? එහෙනම් දැන් ඔළුවල ඔළු දෙකක් නැද්ද? එහෙමනම් බල මේ පොතේ තියෙන එකත් ඔහොම දැකලා ඔහොම වෙනසක් වෙනවන් නම් අර නොදකපු ඒවා කාලෙකදී ලියනකොට කොහොම වෙනස් වෙලා තියෙනවද කියලා තොපි ඔළුවෙන් කල්පනා කරපියවකෝ. ඈ? හරි ලෙඩෙක් කරි මාල්ලෙක් කරි මම කියන්නේ තොපි ඔහේ පියව මනසේ ආ මම මනසෙන් තමයි අල්ලන්න ඕන පුතා පොත්තෙන් අල්ලන්න යන්න එපා මාල් එකල් ඉඩ කරේ පටන් අරගෙන යනවානේ ඊගාර එන්නේ මොකද්ද මලමිණියක් නේද මලමිණියට පස්සේ මොකද්ද දකින්නේ ඈ හැවිදිරුවා එතකොට මේ සිතුවක් කුමාරය කොයි පස්සේද යන්නේ මහල්ල පස්සේද යන්නේ මලමිණිය පස්සේද යන්නේ ලෙඩා පස්සේද යන්නේ කවිද්දා පස්සේ කවිද්දා පස්සේ යනවා එතකොට ඒක ඉන්නේ නේද බුදු වෙන්නේ ඒ යන අතරදී ඉගෙන ගන්න යනවානේ තව කට්ටියක් ගාවට වැඩ ඒ පැවිදිරුව පස්සේ ගියා ඒ ඒ මාර්ගනේ යන්න යන්නේ හරි යන්න යනවා ඉගෙන ගන්න යනවා හරියන්නේ නැහැ නේ තමන් යනවා තමන් තුන ඉගෙන ගත්තා කියලා කියන්නේ එතකොට තොපි කල්පනා කරපියවකෝ විදුවත් කුමාරයාගේ කාලේ නම් පැවිද්දෝ ඉඳලා තියෙනවන් නම් මේක මහා බොරුවක් නෙමෙයිද මෙතන අපිට ගොතපු කතාවක් නෙමෙයිද බෑ උඹලට අල්ලන්න මං දන්නවා උඹලට කවදාකම් මේක අල්ලන්න බෑ පුතා මනසෙන් අල්ලපියව පුළුවන් ඉතින් පැවිදිරුවක් ඉඳලා තියෙනවනේ බා විදුවත් කුමාරයා ඉන්නකොට එහෙනම් එහෙනම් බුදුසසුන තිබිලා තියෙනවනේ බා ඈ ඇයි අවදිවිය කොයි චුට්ට ඇති බලද අපිට මනස අවදි කරගන්න ඈ ඔය කොහොම පොඩි ටික ඇති බං හිත පියවකෝ මේ මායා ලෝකෙක බං අපි ආවේ ඉතරහට තමයි පුතා ඔය සියලු දේ ඉස්සරහට ලැබෙන්නේ මම දන්නේ ඔච්චරයි ඉන්නවා මම මුකුත් කතා කරන්නේ නැහැ හරිද